හෙලෝ ළමයි. ඔන්න ඉතින් තව පැය කිහිපයකින් උදා වෙන්න තියෙන්නේ 2026 නව වර්ෂය නේද? ආයෙත් ආපස්සට හැරිලා බලද්දි මට හිතුනේ එකම දෙයයි, මම ඒ හැමදේම තනියම දරාගත්තා නේද කියලා. 2025 වර්ෂයේදී එකතු කරගත්තු දේවල් ගොඩයි. සතුටු හිතෙන දේවල් ගොඩයි. ඒ වගේම දුක හිතෙන දේවලුත් ගොඩයි. හැබැයි අද අවුරුද්දේ අවසානම දවස. ආපස්සට හැරෙද්දී ඒ හැමදේම හීනයක් වගේ එකින් එකට. දැන් මට ගොඩක් යාළුවෝ ඉන්නවා. ඒ ගොඩක් යාළුවෝ මට එකතු වුණේ මගේම බිස්නස් එකකින්. මුළු ලෝකයක් නෙවෙයි, මුළු ලංකාවත් නෙවෙයි. හැබැයි මාව දන්න 10 දෙනාද ඒ හැමෝම මාව දන්නේ මගේ බිස්නස් එක නිසා. 2025 වර්ෂයේදී මාව දරාගත්තු හැමෝටම ස්තුතියි. මං වෙනුවෙන් හිටපු හැමෝටමත් ස්තුතියි. මගේ පාරිභෝගිකයින්ට ගොඩාක් ස්තුතියි මාව විශ්වාස කරාට. ඒ විශ්වාසය දිගටම මම රකින්න ඔයාලට පොරොන්දු වෙනවා. ඉතින් ආදරණීය 2025 මට දුන්නු හැම දේටම මං ඔයාට ස්තුති කරනවා. එහෙනම් මම ගිහින් එන්නම්. මම luxury gift palace. Tata bye හැමෝටම.